අද අපේ රෙසිපි එක තමයි පීනට් බටර් චොකලට් කුකීස්. මේ දවස් ටිකේම හදපු කුකීස් වගේ මේකත් හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් කුකී එකක්. එහෙනම් ඉතින් මෙන්න මේ ඉන්ග්‍රීඩියන්ට්ස් ටික ලෑස්ති කරගෙන අපි මේ කුකී එක හදන්න පටන් ගමු. මේ කුකී එකට අපිට ඕනේ මෙන්න මේ දේවල් ටික. බටර් ග්‍රෑම් 60යි, පීනට් බටර් ග්‍රෑම් 240යි, සුදු සීනි ග්‍රෑම් 100යි, දුඹුරු සීනි ග්‍රෑම් 100යි, විත්තර 2යි, පාන් පිටි ග්‍රෑම් 190යි, බේකින් පවුඩර් තේ හැඳි 1යි, ලුණු තේ හැඳි භාගයයි, චොකලට් ග්‍රෑම් 120යි, මිල්ක් මේඩ් ග්‍රෑම් 120යි. මුලින්ම අපි බටර් ටිකයි, පීනට් බටර් ටිකයි, සීනි ටිකයි හොඳට කලවම් කරගන්න ඕනේ. ඊළඟට මේකටම බිත්තර ටිකක් දාගන්න ඕනේ. දැන් බේකින් පවුඩර් ටිකයි ලුණු ටිකයි පිටිත් එක්ක කලවම් කරගන්න. ඊළඟට පිටි ටික ටික දදා බටර් මික්ස්චර් එකත් එක්ක හොඳට කලවම් කරගන්න. දැන් අපි මේකෙන් ටිකක් අරගෙන මෙන්න මේ විදිහට බෝලයක් වගේ හදලා ඒක සීනි වල තවරලා බේකින් ට්‍රේ එකකින් තියාගන්න ඕනේ. ඔක්කොම බෝල ටික හදාගෙන ඉවරුණාට පස්සේ ඔයාගේ මහපට ගිල්ලෙන් මෙන්න මේ විදිහට බෝල මැද්දෙන් පොඩි හිලක් වගේ හදාගන්න. දැන් මේ කුකීස් ටික සෙල්සියස් අංශක 180ක උෂ්ණත්වයක විනාඩි 12ක් 15ක් විතර බේක් කරගන්න. මේ අතරතුරේදී අපි මේ කුකී එක උඩට දාන චොකලට් ටික හදාගමු. ඒකට මිල්ක් මේඩ් ටික භාජනයකට දාලා ටිකක් රත් කරගන්න. මිල්ක් මේඩ් ටිකේ බුබුලු දාගෙන එනකොට චොකලට් කෑලි ටික දාලා හොඳට දිය කරගන්න.
කුකීස් ටික බේක් වෙලා ඉවර වුණාට පස්සේ oven එකෙන් එළියට අරගෙන විනාඩි 5ක් විතර නිමෙන්න තියන්න. ඊළඟට අපි හදාගත්ත චොකලට් ටික මේ කුකීස් වල උඩට හිමින් සැරේ දාලා හොඳටම නිමෙන්න තියන්න. මේ විදිහ පීනට් බටර් චොකලට් කුකී එකක් ඔයාලත් හදලා බලන්න. මේ දවස්වල ඉස්කෝලෙත් නිවාඩු හින්දා ඔයාලගේ පොඩි අයත් එක්කම මේ කුකී එක හදාගන්න පුළුවන්. හැමදාම වගේ මේ රෙසිපි එකේ තවත් විස්තර dailylife.lk site එකේ අප්ලෝඩ් කරලා තියෙනවා. මේ වගේ තවත් වීඩියෝස් බලා ගන්න මගේ channel එක subscribe කරලා මේ වීඩියෝ එකට like එකකුත් දාන්න අමතක කරන්න එපා.